Hi guys, welcome back to my YouTube channel. මං ඔන්න අද ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගෙනාවා. අද මම මගේ යාළුවෙක් එක්ක එළියට යන්න තමයි හදන්නේ. ඉතින් ඔයාලත් එන්න. මේ ඉන්නේ මගේ යාළුවා සනාෂා. අපි දෙන්නා මුලින්ම අපි දෙන්නගේ යාළුවෙක්ව බලලා ඊට පස්සේ ගියා හැව්ලොක් එකට. ඔන්න අපි ආවා. අපි මුලින්ම ගියේ කන්න. කාලා ඉන්න එපායැ මොනා කරන්නත් කලින්. ගොඩ කාලෙකින් හම්බ වුණ නිසා අපි දෙන්නත් එක්ක ඉතින් තියෙන ඕපදූප ඔක්කොම කතා කරලා කන්න ගත්තා. ඒ ඔහොම ලස්සනට පේනවා මෙතනට. අපි ආයෙමත් කන්න හිතාගෙන චූටි දෙයක් කාලා ගියා සෙල්ලම් කරන්න. දන්නවද මේක වින් කරොත් අපිට ටෙඩි කෙනෙක් වින් කරන්න පුළුවන්. ඒ වුණාට ඉතින් ඇත්තටම මං වින් කරේ නෑ. සනාෂ නම් මේක වින් කරා. එයාට එකෙන් හම්බුණ ටෙඩි බෙයා මට දුන්නා. ගන්න. උඩ බලන්න, උඩ උඩ. හරි හරි මේ උඩ අර මූණ එක වාට බලන්න පුළුවන් මූණ එක. අම්මෝ මේ සිමෙට්‍රි එකක තමයි මම ඉන්නේ. අම්බෝ මේක නම් ගොඩාක් බය හිතෙනවා. මම ලේසියෙන් බය වෙන කෙනෙක් නම් නෙමෙයි. හැබැයි ඇත්තටම මේක යද්දි නම් බය වුණා. ඔයාට අමාරු නම් දෙකක් විතරක් දාන්න. ඔය සනාෂ අමාරු නම් කියන්නේ මං අරකේ ගිහිල්ලා හොඳටම කෑ ගහලා කෑ ගහලා බය වෙලා අමාරුවෙන් තමයි හිටියේ. ඉතින් ඔන්න ඔය විදිහට දවස ස්පෙන්ඩ් කරලා සනාෂා ගෙදර ගියා. ඊට පස්සේ මම මෙන්න මෙයාලත් එක්ක කොළඹ සිටි සෙන්ටර් එකට ගියා. හැබැයි ඇත්තටම ලොකු වෙලාවක් තිබ්බේ නෑ. ඊට පස්සේ අපි බෝලිං කරලා ඉක්මනට ගෙදර ආවා. අදට එච්චරයි. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි. ආදරෙයි..